සුබ දවසක් ගයිස්. ඉතින් අද චූටි වීඩියෝ එකක් ගෙනාවා ඊයේ මොනර හදන සරුංගලය ගෙනාවට. ඉතින් අද නිකන් හිතුණා මේ ලන්ච් ෂීට් එකක් තියෙන්නේ. ලන්ච් ෂීට් එකෙන් අපිට චූටි සරුංගලයක් හදා ගන්න පුළුවන්. ඉතින් එන් චූටි බටුවට සරුංගලයක් මේක. විනාඩි 2-3ක් වගේ යන්නේ. අපි එහෙනම් හදලා බලමු. හදලා යවලත් බලමු. ඉතින් ගයිස් හොන්දට මෝරපු ඉරට දෙයක් ගත්තා මේකට. ඉතින් අද නම් වැඩි එක කතා කරන්න දෙයක් නැහැ. ඉතින් මේක බැලුවොත් ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ සරුංගලය හැදෙන්නේ කියලා. ඉතින් මම අවශ්‍ය තැන් වල විතරක් කතා කරන්න. ඉතින් මම දැන් මේකේ බැලන්ස් චෙක් කරගන්නවා. ඉතින් බැලන්ස් චෙක් කරගන්නකොට මට ආපු ප්‍රශ්නයක් තමයි බැලන්ස් එක හරියටම එන්නේ නැහැ. මොකද මේ ඉරට එක පැත්තක් ලොකුයි එක පැත්තක් චූටි හින්දා. ඉතින් ඉරට හොඳටම මහත පැත්ත ගා ගන්න ඕනේ. ඉතින් මේක බැලන්ස් කරගන්න චුට්ටක් විනාඩියක් වගේ යනවා. ඉතින් හොඳට ගාගෙන අනිවාර්යයෙන්ම මේක බැලන්ස් කරගන්න. ඉතින් මේකෙන් තමයි අපේ සරුංගලේ උඩ යන එක ගොඩක්ම රඳා පවතින්නේ. ඉතින් උඩ ඉඳලා බීතක් කරාම මේ වගේ මම මේක බැඳ ගන්නවා. ඉතින් මැද ගන්නකොට නූල ඩබල් කරන්න ඕනේ නැහැ. තනි නූලෙන්ම බැඳලා දා ගන්න පුළුවන්. මතක් කරලා කියන්න ඕනේ මේ සරුංගලේ උඩ පැත්තට එන්නේ මැද කූරේ හීනි රැට්ට. ඒ කියන්නේ මැද කූර ගත්තාම ඒකේ හීනි පැත්ත තමයි සරුංගලේ උඩ පැත්තට එන්නේ. ඉතින් ඊට පස්සේ උඩ පැත්තට මේ වගේ තියලා බැඳ ගන්නවා. මේකේ දෙපැත්තට නූල්ලා දින්නේ නැහැ. වටේට අපි නූල්ලා දින්නේ නැහැ. මේ වගේ තියලා බැඳ ගන්නවා. ඉතින් බැඳ ගන්නවා චුට්ටක් ඇදෙන්න තියලා මේ වගේ බැඳ ගන්නවා. ඉතින් දැන් මේක දෙපැත්ත දෙකත් මේ වගේ ඇදින්න තියලා බැඳ ගන්නවා. ඉතින් ඒක ඔයාලට ඇදිනකොට තේරෙනවා මේක කොහොමද දෙන්නේ කියලා. ඉතින් මේක බැඳ ගන්න ඕන අනිවාර්යයෙන්ම සුපිරි ගැටයක් දාගන්න. ඉතින් අර ඔයාලට මතක ඇති මම අර කියලා දුන්න ගැටේ එහෙම. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති නිකන් මේ ඇදිලා තියෙන දන. එතකොට එතනින් වෙන් කරගෙන මේ වගේ කපා ගන්නවා. වැඩියෙන් කපා ගන්න යන්න එපා. ඔයාලට පේනවා ඇති මේ නිකන් ඇදිලා තියෙන ලයින් එකකින් ඒ ලයින් එක දිගේ කපා ගන්න. ඊට පස්සේ මම මේක චූටි නැටි කෑල්ලක් මේ වගේ දා ගන්නවා. ඔයාලට පුළුවන් රැල්ලක් වුණත් දා ගන්න. ඉතින් මතක් කරලා දෙපැත්තට රැලි ටිකකුත් දා ගන්න. නැත්තම් මේ සරුංගලේ වන්නවා. ඉතින් එහෙනම් මම සරුංගලේ නූලත් මේ වගේ දාගත්තා. එහෙනම් අපි මේක යවලා බලමු. ඉතින් ගයිස් මේක යවනකොට මේ හැවෙලේම හුලන් තියෙන්න ඕනේ. මේකේ බොක්කක් නැති හින්දා හුලන් ඕනිමයි. ඉතින් අර බොක්කක් තියෙනකොට අදිනකොට උඩට එන්නේ. මේක එහෙම නෑ නිකන් වන්න ගතියක් තියෙනවා. ඒ හින්දා මම දෙපැත්තට රැලි ටිකක් දාගත්තා. ඔයාලට කියන්න මතකුණා. ඉතින් සුපිරියට උඩ යනවා. සාමාන්‍ය වහලයක් උඩ ඉඳන් යව ගන්න පුළුවන්. ඔයාලට පේන හැටි දැන් සරුංගලේ අට්ටි මං හිතුවටත් වඩා මේක උඩ යනවා. අම්මල්සි ඊයේ වගේ වෙයිද නැහැ අද. ඉතින් ගයිස් ඔයාලට පේනවා සරුංගලේ මං අතන තියෙන්නේ. අර අතන මේ පේනවත් දන්නේ නැහැ. අනිත් කැම් එක දාන්න බෑ මේ ඊයේ වගේ වෙයි නැත්තම් අද සරුංගලේට. සුපිරියට උඩ යනවා. චුට්ටක් දෙපැත්තේ වනන්නේ මේ පස්සහට බර නැති හින්දා. ඒ වගේම චුට්ට එක පැත්තකට බරයි මම රැලි ගානට මැනලා නෙමෙයි දැම්මේ. ඒවලට පේන සරුංගලේ. ඉතින් මතක් කරලා subscribe කරන්න, like කරන්න, share කරන්න, කමෙන්ට් කරන්නත් අපතක කරන්න එපා. ඊගාව වීඩියෝ එකකින් හම්බෙමු. පරිස්සමෙන් ඉන්න.